ආයිබෝවන් සුබෝදර්ශනක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා වෙනදා වගේම ඔබ සියලු දෙනා මම හිතන්නේ අවුරුදු ප්‍රීතිය භුක්ති විඳිනවා මොනතරම් ප්‍රශ්න තිබ්බත් මොනතරම් පීඩාකාරී දේවල් තිබ්බත් මේ සිංහල හින්දු අලුත් අවුරුද්දේ ගේදර කුඩුම්බේට වෙලා මම හිතන්නේ තමන්ගේ සනුහරේ සියලු දෙනාත් එක්ක ආවට සියලු දෙනාත් එක්ක අවුරුද්ද ඊටමත් ප්‍රීතියෙන් භුක්ති විඳිනවා කියලා ඒක මම හිතන්නේ ඔබ සියලු දෙනාම බලාපොරොත්තු වෙලා හිටපු දෙයක් මොනතරම් පීඩා කොවිඩ් වසංගත තිබ්බත් මේ චාරිත්‍ර වාරිත්‍ර නැකත් චාරිත්‍ර මේ දේවල් ඉෂ්ට සිද්ධ කරමින් ඉතින් ඒ නිසා අද දවසත් අපි ඔබ සියලු දෙනාම නිවසේ ඉන්න දවසේ අපි ඔබට තවත් වැදගත් වැඩසටහනක් අරගෙන ඕරාව කේන්ද්‍රීය විශ්ව ශක්තිය කියන මිත්‍රිත්වයත් එක්ක යන වැඩසටහනක් අරගෙන අද දවසේත් අපි සුපුරුදු පරිදි ඔබේ නිවසට ආවා. ඒ නිසා ඔබ සියලු දෙනාටම පුළුවන් අද නිවාඩු දවසේ මේ වැඩසටහන නරඹන්න. ඒ සඳහා අද දවසේ වැඩසටහනටත් වෙනදා වගේම හැමදාම වාගේ සතියකම එනවා වගේම ප්‍රවීණ ජෝතිර්වේදී ඒ වගේම ප්‍රවීණ මෝහන වේදී රේකී මාස්ටර් කේ.යු. සරච්චන්ද්‍ර මහතා කියලා ඔබතුමා පිළිගන්නවා. ආයිබෝවන්. ඒ නිසා අවුරුදු ප්‍රීතිය සියලු දෙනාම භුක්ති විඳින මොහොතේ අර ඔබ ගිය වැඩසටහනේදී කිව්වා වගේම යම් ගැටලුකාරී තිබ්බත් පවුලක් වශයෙන් මිනිසුන් වශයෙන් එකට එකතු වෙලා අවුරුද්ද මම හිතන්නේ Tamanට හැකිය ආකාරයෙන් සැමරුවානේ. තමයි. හුඟක් අය එකට එකතු වෙලා Tamanගේ නියම චාරිත්‍ර වාරිත්‍ර ඉෂ්ට කළා. අපිව මාධ්‍යවල දැක්කා. ඉතින් එහෙම කරපුවාම එකෙන් ඔබට සෝබා ධර්මයත් එක්ක කටයුතු කිරීමේ හැකියාව ලැබෙනවා. සෝබා ධර්මයෙන් ඔබට ඇතිවන හානිදායක පීඩාදායක තත්ත්වයන් බොහෝ දුරට මගහැරිලා සතුටින් ජීවත් වෙන්න ඉඩකඩ ලැබෙනවා. ඔව්. ඉතින් ඒ නිසා ඒ සතුට ඒ ආකාරයෙන් ඔබේ හිතට කයට ගතට එකතු කරගන්න මම හිතනවා මේ වැඩසටහනේදී අපි අද දවසේ කතා කරන මාතෘකාවත් ඔබට වැදගත් වෙයි කියලා. මොකද අපි දන්නවා ඔබට ජීවත් වෙන කාලය තුල විවිධ ලෙඩ රෝග විවිධ ආබාධ අතුරු ආබාධ මේ සියල්ලෙන්ම ඔබ පීඩා විඳිනවා. සමහර වෙලාවට ඔබ දන්නවා මේ ලෙඩ රෝග මේ දේවල් වලින් ඔබ කාලාන්තරයක් ප්‍රතිකාර ගත්තත් ඔබට නිට්ටාවස සුවයක් ලැබෙන්නේ නැහැ. කොච්චර බෙහෙත් දීුවත් අනේ මට මේකට කිසිම ප්‍රතිකාරයක් මේකට නිට්ටාවට සුව වීමක් නැහැ නේ කියන එක පිළිබඳව. ඒ නිසා ඔබට මේ වැඩසටහන තුලදී මම හිතන්නේ සැනසිලිදායක ලෙස ඒට මුහුණ දෙන්න පුළුවන්. මොකද මේ ඕරා සහ රේකී ප්‍රතිකාර ක්‍රම හරහා විශ්ව ශක්ති ප්‍රතිකාර ක්‍රම හරහා කොයි ආකාරයෙන්ද ලෙඩ රෝග සුව කරගන්නේ කියන එක පිළිබඳව. ඒ නිසා මම හිතනවා මේ සරච්චන්ද්‍ර මහත්තයා අපි ඒ පිළිබඳව වැඩි වශයෙන් කතා කළොත් හොඳයි. ඒ නිසා අද ඇත්තම මේ විශ්ව ශක්ති ප්‍රතිකාර ක්‍රම පිළිබඳව අපි පොඩ්ඩක් කතා කරමු. ඒ හරහා රෝගයක් හඳුනා ගන්න පුළුවන්ද? ඒ හරහා රෝගයට නිට්ටාවට ප්‍රතිකාර කරන්න පුළුවන්ද? ඔව්. අපි විශ්ව ශක්ති ප්‍රතිකාරවලදී ඕරාව තමයි වැඩි වශයෙන් භාවිතා වෙන්නේ. ඒතකොට ඕරාව කියන එක සාමාන්‍යයෙන් අපිට පරීක්ෂා කිරීමේ යන්ත්‍ර නවීන විද්‍යාත්මක යන්ත්‍ර අපි ගාව තියෙන ඕරා ස්කෑනර් යන්ත්‍ර. ඒ ඕරා ස්කෑනර් යන්ත්‍රයෙන් ඔබගේ නිවැරදි ඕරාව මැනගන්න පුළුවන් දැනගන්න පුළුවන්. මේ ඕරාව කියලා කියන්නේ ශරීරයේ වටේ තියෙන රශ්මි වලල්ලක්. මේක ස්තර 7කින් යුතුයි. ඒ වගේම ශරීරයේ හිස මුදුනේ ඉඳලා කුඳු ඇට පෙළේ පල්ලෙහාට යනකම් චක්‍ර 7ක් පිටලා තියෙනවා. මේ චක්‍ර 7න් තමයි චක්‍ර 7 නිසා තමාර ඕරා එක හැදෙන්නේ. එතකොට මේ චක්‍ර වලින් කෙරෙන්නේ ශරීරයේ ප්‍රධාන ඉන්ද්‍රිය පද්ධතිය පාලනය කිරීම. දැන් උදාහරණයක් හැටියට ශරීරයේ මොළය කියන ඉන්ද්‍රිය පාලනය කරනවා සහස්‍රා චක්‍රය. ඊළඟට හදවත අසද තියෙනවා සහස්‍රා චක්‍රය කියලා. ඒකෙන් හදවත පෙනහළු වැනි ඉන්ද්‍රිය පාලනය කරනවා. මේ නළලේ තියෙනවා තර්ඩ් අයි නැත්නම් තෙවෙනි ආඥා චක්‍රය කියලා චක්‍රයක්. ඒකෙන් S2 කන් දෙක නාසය වැනි පසින්දුරන් පාලනය කරනවා. ඊළඟට උදරයේ තියෙනවා මණිපූර චක්‍රය කියලා. ඒ චක්‍රයෙන් ආහාර මාර්ගයේ අම්මාශය, අග්න්‍යාශය, පිත්තාශය වැනි ඉන්ද්‍රිය පාලනය කරනවා. ඔය දියවැඩියාව වැනි රෝග හැදෙන්නේ බොහෝ වෙලාවට මේ මණිපූර චක්‍රය දුර්වලයිගේ. ඊළඟට ස්වාදිස්ථාන චක්‍රය කියලා චක්‍රයක් තියෙනවා. ඒ චක්‍රයෙන් ඔබගේ වකුගඩුව, ජනනේන්ද්‍රිය පද්ධතිය, ගර්භාෂය, ස්ත්‍රීන්ගේ වැනි දේවල් පාලනය කරනවා. ඒ පැත්ත පාලනය කරනවා. ඊළඟට මූලාධාර චක්‍රය කියලා චක්‍රයක් තියෙනවා. ඒකෙන් ශරීරයේ ස්නායු පද්ධතිය, අස්ථි පද්ධතිය වැනි දේවල් ශරීරයේ සම්පූර්ණ ක්‍රියාකාරීත්වය පාලනය කරනවා. ඒ විදිහට මේ චක්‍ර වලින් තමයි විශ්ව ශක්ති ප්‍රතිකාරවලදී ප්‍රතිකාර කරන්නේ. චක්‍ර පාලනය කිරීම, චක්‍ර බැලන්ස් කිරීම තුලින් තමයි රෝග නිවාරණය කරන්නේ. දැන් ඔබතුමා ඔය කියන ආකාරයට ගත්තාම මේ සරච්චන්ද්‍ර මහත්මයා දැන් මේ ඕරාව කියන දේ අපි ගත්තොත් විද්‍යාත්මකයිනේ. දැන් ඔබ මේ ප්‍රතිකාර ක්‍රමේ යම්කිසි විද්‍යාත්මක ප්‍රතිකාර ක්‍රමයක් නේ ඔබ මේ කරන්නේ. ඔව්. මේ ඕරාව කියන එක ඉස්සරලාම හොයාගත්තේ පැරණි ඍෂිවරු. හරි. පැරණි ඍෂිවරු තමයි ඕරා එක කියන එක හොයාගත්තේ. පතංජලි කියන ඍෂිවරයාගේ යෝග ශාස්ත්‍රයේත් ඕරාව කියන එක සඳහන් වෙනවා. ඊළඟට ටිබෙට් රටේ ලාමාවරු කියන අය ආගමික බෞද්ධ පූජකවරු පිරිසක් ඒ ඈත් මේ ඕරා එක ගැන ගොඩක් දේවල් හොයලා තිනවා. එතකොට ඈත අතීතයේත් මේ ඕරා එක ගැන
පර්යේෂණ කෙරුණා. නමුත් කිරිලියන් කැමරාකරණය රුසියාවේ මීට අවුරුදු 60කට 80කට විතර ඉස්සෙල්ලා හොයාගත්තට පස්සේ තමයි මේක නවීන විද්‍යාව මේ පැත්තට හැරුණේ. දැන් අද වෙනකොට ඒ කිරිලියන් තාක්ෂණය උපයෝගී කරගෙන කිරිලියන් කැමරා වලින් මේ ඕරායක ඡායාරූපයට ගන්න පුළුවන්. සියුම් කැමරා වලින්. එතකොට ඒ තාක්ෂණයෙන් තමයි අපි භාවිතා කරන්නේ මේ ඕරා යන්ත්‍ර. අපි ගාව තියෙන නවීනතම ඕරා යන්ත්‍ර ඇමරිකාවේ නිෂ්පාදනය කරපු. ඒ යන්ත්‍ර වලින් ඔබගේ ඕරායක පරීක්ෂා කරලා බලන්න පුළුවන්. අර ඉස්සර ඈත අතීතයේ සඳහන් කරපු විදිහටම ඒ ඕරාවේ ඒ චක්‍රහත බලන්න පුළුවන්. අර ශරීරයේ වටේ තියෙන වර්ණවත් රශ්මි වල බලන්න පුළුවන්. ඒ තුලින් අපිට ඔබට තියෙන බාධක පීඩා වැනි දේවල් හඳුනා ගන්න පුළුවන්. ඔව් මම හිතනවා ඔබට ඉතාමත් වැදගත්. මොකද මේක විද්‍යාත්මක ක්‍රමයක්. ඒ නිසා මේකෙදී ඔබට කෙලින්ම ඔබට තියෙනා වූ රෝග පීඩාවන් ඔබට තියෙන අර මෙතුමා කියනවා වගේ අර චක්‍ර හත ඔබටම බලා ගන්න පුළුවන්කම තියෙනවා. මොකද මේ ස්කෑන් යන්ත්‍රය හරහා තිරේ දිස් වෙනකොට ඔබටම මේ දේවල් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ අනුව මෙතුමා මේ දේවල් පිළිබඳව විග්‍රහ කරනකොට ඔබට මම හිතන්නේ ගැටලුවක් නැතුව මේ දේවල් දැන කියා ගන්න පුළුවන්කම තියෙනවා නේ. ඔව් ඊළඟට මේ ඕරායක හරහා හොයාගන්න දේවල් අපිට පුළුවන් අර රේකී ප්‍රාණික් හීලින් වැනි ක්‍රමවේද. එතකොට මම ඒ සම්බන්ධව ගැඹුරට හදාarලා තිනවා මේ කම්ප්ලිමෙන්ටරි තෙරපි නැත්නම් ඉන්ටිග්‍රේටිව් මෙඩිසින් පිළිබඳ උපාධියක් මට තියෙනවා. දැනට මම මේ පිළිබඳව වැඩිදුර හදාරමින් මාස්ටර් ඩිග්‍රියක් කරමින් යනවා. ඒ මාස්ටර් ඩිග්‍රියත් මේ අවුරුද්ද වෙනකොට අවසන් වෙනවා. එතකොට මේ පිළිබඳ මම මගේ නිබන්ධනයේට මම දැනට කරගෙන යන්නේ ආචාර්ය ප්‍රාන්සුවා ට්‍රෙෂර් මහත්මයාත් එක්ක කරගෙන යන්නේ මේ මැනික් ප්‍රතිකාර වලින් කොහොමද රෝග සුව වෙන්නේ කියන එක විද්‍යාත්මකව හොයලා බලනවා. එතකොට අපි නවීන විද්‍යාවේ ඒ රෝග පීඩාවල රෝග හඳුනා ගැනීමේ ක්‍රමවේද සහ ජ්‍යොතිෂය තුල තියෙන මේ කේන්දරය තුලින් කොහොමද මේ chart එකකින් කේන්දරකින් කොහොමද රෝග පීඩා හඳුනාගන්නේ? එතකොට ඒකට ග්‍රහයින්ගේ බලපෑම මොකද්ද? ඒ ග්‍රහයින්ට තියෙන මැනික් සහ පාෂාණ වලින් ඒ ග්‍රහයින්ගේ බලය වෙනස් කරන ක්‍රමය විද්‍යාත්මකව පර්යේෂණයක් මේ තුලින් කරනවා. එතකොට මම හිතන්නේ ලංකාව විතරක් නෙමෙයි ලෝකේ පළවෙනි වතාවට එවැනි පර්යේෂණයක් කරන්නේ මම. මේ අවුරුද්දේ අවසාන වෙනකොට මේ පර්යේෂණයත් අවසන් වෙලා මගේ ආචාර්ය උපාධියත් අවසන් වෙනවා. ඊට පස්සේ ඔබට මේ පිළිබඳව තව වැඩි විස්තර දැනගන්න පුළුවන්. ඔව්. මම හිතනවා ඉතාමත් වැදගත්. මොකද මේ කාරණාවේදී සාමාන්‍යයෙන් අපි දන්නවා දැන් ජ්‍යොතිෂය පිළිබඳව කතා කරන කෙනෙක් කේන්ද්‍රයක් බැලුවා ඒක එතනින් ඉවරයි. දැන් ඇත්තෙම දැන් මෙතුමාගේ අපි ක්‍රමවේදය තුලදී මේ කේන්ද්‍රයට සීමා වෙන දෙයක් නෙමෙයි මේක. මේක එක්තරා කොටසක් පමණයි. එතනින් එහා ගිය ප්‍රතිකාර ක්‍රම තමයි මේ ඕරාව විශ්ව ශක්තිය හරහා කරන ප්‍රතිකාර ක්‍රමවල තියෙන විද්‍යාත්මක භාවයත් එක්ක තමයි මෙතුමා ප්‍රතිකාර කරන්නේ. ඉතින් ඒ නිසා මම හිතන්නේ අනිකුත් දේව එක සංසන්දනය කළා වලුවම ඔබ සාමාන්‍ය ජෝතිෂ්‍යවේදියෙක් නෙමෙයි. එතනින් එහාට අර ඔබ කිව්වා වගේම ඔබ ඒකේ දැනුම සොයාගෙන යන ඒකේ පරීක්ෂණ සොයාගෙන යන කෙනෙක්. ඔව් මම දැනට නීලක මහත්තයෝ කේන්දර ලක්ෂයකට වඩා බලලා තියෙනවා. මං ගාව ඔක්කොම විස්තර තියෙනවා. බලපු අයගේ සේරම උපන් දින උපන් වෙලාවල් ඒ හැම දෙයක්ම මං ගාව තැන්පත් කරගෙන ඉන්නවා මං දත්තකබඩාවේ. එතකොට මේ හැම එකක් ගැනම මං ගැඹුරින් විශ්ලේෂණය කරනවා. මේ උපාධියේදීත් මම ආචාර්ය උපාධියේත් ඒ සියලු කේන්දර මං නැවත විග්‍රහ කරනවා. එතකොට ඒ තුලින් අපි හඳුනා ගන්නවා මේ පුද්ගලයන්ගේ තියෙන රෝග පීඩා, ඒ රෝග පීඩා වලට අපි කරපු ප්‍රතිකාර. එතකොට සනීප වෙච්ච අය ගොඩාක් මට දැනුම් දීලා තියෙනවා. වීඩියෝ පටිපාව වෙලා තියෙනවා. පිළිකා රෝග සනීප වෙච්ච අය, වකුගඩු රෝගීන් සනීප වෙච්ච අය, ඒ වගේම සුව කරන්න බැරි ස්නායු රෝග සුව කරලා තියෙනවා අපි මැනික් ප්‍රතිකාර තුලින්. ඉතින් එවැනි අයගේ විස්තර ගොඩක් අපිට එවලා තියෙනවා ඒගොල්ලෝ. හුඟක් අය එවන්නේ නැහැ. සමහරව එවලා තියෙනවා. ඉතින් එවලා තියෙන අයගේ විස්තර අපි ගාව තියෙනවා. අපි ප්‍රසිද්ධියටපත් කරන්නේ නැහැ කාගේවත්. ඒව රහසිගතයි. නමුත් අපිට පර්යේෂණ වලට ඒවා ඉතා වැදගත් වෙන. ඒක නිසා ඔබ මගෙන් කිසියම් ප්‍රතිකාරයක් කරගත්ත කෙනෙක් නම් ඔබට යුතුයකමක් තියෙනවා මේ පිළිබඳ දැනුවත් කිරීම මාව මේකෙන් හොඳක්ද නරකක්ද උනේ කියලා. නරකක් වුණත් කමන්නේ දැනුම් දෙන්න. මං හිතන්නේ කිසිම කෙනෙකුට නරකක් වෙලා ඇති කියලා. මොකද මේක ඉතාම සාර්ථක ක්‍රමවේදයක්. ඒක නිසා ප්‍රතිකාර ලබාගත් අයටත් ඉල්ලීමක් කරනවා මම මේ අවස්ථාවේදී. ඒ පිළිබඳ ඔබ සතුව තියෙන ඔබගේ ප්‍රතිචාරය අපි වෙත දැනුම් දෙන්න. අපිට එතකොට මේ පරිශ්‍රණ වලට ඉදිරියට ඒක ලොකු රුකුලක් වෙනවා. වැදගත් වෙනවා කියන කාරණය. දැන් අපි ගත්තොත් දැන් මෙහෙම දෙයක් අපි කතා කළොත් දැන් කෙනෙකුට රෝග පීඩා ඇති වෙන්නේ ඇයි? දැන් සාමාන්‍ය අපි කියනවා අනේ මේ කෙනා ගත්තොත් ජීවිතේ වැඩි කාලයක්ම එක එක ලෙඩ රෝග වලින්. ඇයි එහෙම වෙන්නේ? කෙනෙකුට රෝග පීඩා ඇති වෙන්නේ? ඔව් මම මේ හැම දෙයක්ම කරන්නේ ජ්‍යොතිෂ්‍ය කියන පදනමේ ඉඳලා. විශ්ව ශක්ති ප්‍රතිකාර, හෝරා පරීක්ෂාව, මෝහන ප්‍රතිකාර මේ හැම දෙයක්ම කරන්නේ මම මේ ජ්‍යොතිෂ්‍ය නිමැති පදනමේ ඊට. මොකද ජ්‍යොතිෂ්‍ය තුල තමයි ඊටමත් නිවැරදිව කෙනෙක්ගේ කර්මය කියන එක දැනගන්න පුළුවන් ශාස්ත්‍රයක් තියෙන මේ ලෝකේ. ඒතකොට කෙනෙක්ගේ කර්මානුරූප වෙච්ච දේවල් තමයි කේන්දරේ තියෙන්නේ. කේන්දරේ 6 වෙනි භාවයේ 6 වෙනි කොටුව කියලා කොටුවක් තියෙනවා. මේ 6 වෙනි කොටුවට විශේෂ නමක් දීලා තියෙනවා රෝග ස්ථානය කියලා. රෝග ස්ථානය කියන්නේ කෙනෙකුගේ ලෙඩ දුක් ගැන කියවෙන ස්ථානය. ඒතකොට අපිට එතන පරීක්ෂා කරලා බලන්න පුළුවන් එයා කොච්චර
නිරෝගිමත්ද කොච්චර ලෙඩ දුක් යාට තියෙනවද මේ සියලු දේවල් එතනින් දැනගන්න පුළුවන්. ඊළඟට කෙනෙකුගේ ලග්නාධිපතියා දුර්වල නම් ලග්නාධිපතියා දුර්වල නම් එයා ඇත්තම කියනවා පීඩාධික පුද්ගලෙක්. එයාට ලග්නාධිපතියා කියන්නේ තමන්ගේ අරමුණු කරා තමන්ව අරන් යන ග්‍රහය. තමන්ගේ අරමුණට යන්න බැරි වුණා එයාට ඒ රෝග පීඩා. රෝග පීඩා කියලා කියන්නේ අපේ ඉදිරි ගමනට එරෙහිවන බාධකයක්. එතකොට මේ බාධකය කේන්දරය තුලින් හඳුනා ගන්න පුළුවන්. ඒක තමයි කේන්දරයක් අපි භාවිතා කරන්නේ. මට ඕනම කෙනෙක්ගේ කේන්දරයක් බලලා කියන්න පුළුවන් නීලක මහත්තයා මෙයා රෝගියෙක්ද නිරෝගිමත් පුද්ගලයෙක්ද. ඒ වගේම මොන විදිහේ රෝගයක්ද තියෙන්නේ. දැන් එක එක රෝග වලට සම්බන්ධ ග්‍රහයෝ ඉන්නවා. ඒ ග්‍රහයින්ගෙන් අපිට හඳුනා ගන්න පුළුවන් එයාට තියෙන මොන විදිහේ රෝගයක්ද කියලා. ඒක නිසා මූලික වශයෙන් කෙනෙකුට දැන් අපි හිතමු කෙනෙකුට රෝගයක් කියලා කෙනෙක් දැනගන්නේ රෝගයේ ප්‍රතිඵල දෙන්න පටන් ගත්තට පස්සේ. දැන් පිළිකාවක් වුණත් ඒ පිළිකාව හැදුනට පස්සේ තමයි කෙනෙක් දැනගන්නේ පිළිකාවක් කියලා. ඊට පස්සේ තමයි වෛද්‍යවරයෙක් ළඟට ගිහිල්ලා ඒ පිළිබඳව පරීක්ෂා කරලා හොයාගන්නේ. නමුත් ජ්‍යොතිර්වේදියෙකුට පුළුවන් රෝගයක් හැදෙන්න කලින් වුණත් ඒ රෝගය මොකක්ද ඒක හැදෙන්නේ කොයි කාලෙද කියලා දැනගන්න. ඒක ඉතා වැදගත් වෙනවා කෙනෙකුට ඒක වළක්වා ගන්න. මොකද දැන් prevention is better than cure කියලා කියනවා. ඒ කියන්නේ රෝගයක් හැදිලා ඒකට ප්‍රතිකාර කරනවට වඩා ඒක වළක්වා ගැනීම තමයි වටිනාකම කියන්නේ. ඒක නිසා ඕනම රෝගයක් හැදෙන්න කලින් ඒක වළක්වා ගන්න පුළුවන්. ඒක නිසා ජ්‍යොතිෂයෙන් මනාපිටුහලක් ලැබෙනවා ඔබට තියෙන රෝගය කලින් හඳුනාගෙන. දැන් අපි හුඟක් වෙලාවට කරන්නේ රෝගය හැදුනට පස්සේ තමයි බෙහෙත් ගන්න යන්නේ. ඔඩු දිව්වට පස්සේ. ඔඩු දුවලා ඔක විශ්ව කරන්න බැරි තැනට ආවට පස්සේ හුඟක් වෙලාවට යන්නේ. එවැනි තත්ත්වයන් නැති වෙන්නේ නැහැ. ඔබ කලින් මේ තත්ත්වයන් හොඳින් හඳුනාගෙන කේන්ද්‍ර පරීක්ෂාවකින් මේ දේ කරනවා. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපි කියනවානේ දැන් ගොඩක් අයට තියෙන ප්‍රශ්නය තමයි සරච්චන්ද්‍ර මහත්තයා දැන් රෝගය උස්සන්න වුණාම තමයි දැනෙන්නේ හඳුනා ගන්නෙ. මේ දැන් මේක මෙන්න මේකනේ ගොඩක් දෙනෙකුට තියෙන ගැටලුවක්. දන්නේ නැහැනේ මේක මෙච්චර දෙයක් වෙනවා කියලා අපි දන්නේ නැහැනේ. අපි ගාව කැන්සර් එකක් ගත්තත් අන්තිම මොහොත වෙනකොට ගොඩක් දෙනෙක් දන්නේ නැහැ. ඔව් කැන්සර් එක හැදිලා ටික කාලයක් යනකම් දන්නේ නැහැ සමහරවල්. ඒක තමයි මම කිව්වේ. ඒක නිසා තමයි කිව්වේ ඔබගේ කේන්ද්‍ර සටහනේ තියෙන ඔබට හැදෙන්න තියෙන රෝග මොනවද කියලා. කොයි කාලෙද ඒක හැදෙන්නේ. දැන් අපි හිතමු අවුරුදු 20 දී කෙනෙක් කේන්දරයක් බලනවා. අපි කියනවා අවුරුදු 30 දී ඔබට හැදෙනවා ස්නායු රෝගයක්. මේ ස්නායු රෝග කියලා කියන්නේ අර පිළිකා වගේම සුව කරන්න තරම් අපහසු මාරාන්තික රෝග. සුව කරන්න බෑ හුඟක් වෙලාවට. ඒවට ප්‍රතිකාරත් ඇත්තටම දැන් ඔය මගේ නිබන්ධනය තුලත් තියෙනවා. මම ඒකෙදි පරීක්ෂා කරලා බැලුවා ස්නායු රෝග වලට දැනට බටහිර විද්‍යාවෙන් සාර්ථක ප්‍රතිඵල දැනට ලබාගෙන නැහැ. මේ අන්තර්ජාලයට ගියාම අපිට දැනගන්න පුළුවන් මේ සම්බන්ධව. සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න බෑ. නමුත් මේ විශ්ව ශක්ති ප්‍රතිකාරවල ඒ වගේම මේ වේදීය මැණික් ප්‍රතිකාර ඒ වගේ ජ්‍යොතිෂයට සම්බන්ධ ප්‍රතිකාරවල ඉතාමත් සාර්ථක විදිහට අපි මේ රෝගය මර්ධනය කරලා හඳුනාගෙන කලින් හඳුනාගෙන නැති කරලා තියෙන සමහරට හැදිච්ච අයටත් අපි ඒවට රෝග නිවාරණය කරලා දාලා තියෙන. ඒක නිසා ඔබ නවීන විද්‍යාව කොච්චර දියුණු වුණත් ඒ නවීන විද්‍යාවටත් කරන්න බැරි දේවල් ගොඩක් තියෙනවා තාම. එතකොට මේ ඈත අතීතයේ හිටපු ඉරිසිවරු විසින් තමන්ගේ ප්‍රඥාව භාවිතා කරලා නිර්මාණය කරපු ශාස්ත්‍ර තියෙනවා ජ්‍යොතිෂ ශාස්ත්‍රය. ඒ වගේම තමයි අපි භාවිතා කරන විශ්ව ශක්ති ප්‍රතිකාරත් ඈත අතීතයේ ඉඳලා තමයි අපේ පැරණි ඉරිසිවරු විසින් හදලා දීපු ශාස්ත්‍ර තමයි දැන් විද්‍යාවෙන් තහවුරු කරලා තියෙන්නේ. දැන් ඔය රේගී ප්‍රතිකාර, ඒ වගේම ප්‍රාණික් හීලින් කියන ඒවා, කොස්මික් හීලින් කියන ඒවා නවීන විද්‍යාත්මකව තහවුරු කරලා තියෙනවා දැනට. ඕරාව කියනක විද්‍යාත්මකව තහවුරු කරලා තියෙනවා. ඒක නිසා විද්‍යාත්මකව තහවුරු ශාස්ත්‍රයන් තමයි දැන් අපි භාවිතා වෙන්නේ. මං හිතනවා ඔබ මේ කාරණා පිළිබඳ මෙතුමා විග්‍රහ කරනකොට කොහොමද ඔබට සුවයකට ඔබ පීඩා විඳින රෝගයකින් සුවපත් වෙන්නේ? ගොඩක් වෙලාවට අපි දන්නවා කෙනෙක් ජීවිත කාලය තුළම ජීවිතේ අඩක්ම එක් එක් රෝග නිදාන වලින් පීඩාවට පත් වෙනවා. ඒ නිසා මං හිතනවා මේ මෝහන ප්‍රතිකාර මේ ඕරා පරීක්ෂාව මේ දේවල් තුලින් ඔබට නිට්ටාවට මේ දේවල් හඳුනාගෙන ජීවිතයේ සැනසිලිදායක කරගන්න පුළුවන්. ඒ නිසා ඔබට පුළුවන් මේ විදිහට කතා බහ කරන්න ප්‍රවීණ ජෝතිෂවේදී රේකී මාස්ටර් ප්‍රවීණ මෝහනවේදී KAU සරච්චන්ද්‍ර මහත්මයා හමු වෙන්න පුළුවන්. ඔබට මා මේ කියන ස්ථානවලදී විශේෂයෙන්ම සඳස්සෝරා ස්වභාවික ප්‍රතිකාර මධ්‍යස්ථානයේ මතක තියාගන්න අංක 660C දෙවන සුබූති අතුරු මාවත සුබූතිපුර බත්තර මුල්ල. ඔබට හරි ලේසි බත්තර මුල්ලට. ඒ නිසා ඒ වගේම තමයි මතක තියාගන්න ශාඛා තියෙනවා. ඔබට කුරුණෑගල තියෙනවා. ඒ වගේම දකුණේ ගාල්ල තියෙනවා. ඒ වගේම ගම්පහ තියෙනවා. මේ ශාඛා ත්‍රිත්වයේ තියෙනවා. මේ ත්‍රිත්වයේ තුලදී දිනයක් කාලයක් වේලාවක් වෙන් කරගන්න හැකියාවක් තියෙනවා. කල්ැතුව මම මේ කියන දුරකථන අංක වලට කතා බහ කරලා 0.71 622 42 02 09
ඒ වගේ තමයි 071යි 188යි 26යි 61 මේ කියන දුරකථන අංකයටත් කතා කරන්න පුළුවන්. මතක තියාගන්න අද ඔබ ගාව ඕනි වෙලාවක ගත්තොත් ජංගම දුරකථනයක් තියෙනවා, Android phone එකක් තියෙනවා. ඒ නිසා ඔබට අන්තර්ජාලය හරහා මේ සියලු දේවල් දැන කියාගෙන එහි තියෙන පහුගිය වැඩසටහන් පවා නරඹන්න ඔබට හැකියාවක් තියෙනවා. ඒ නිසා ඔබට Facebook එකට ගිහිල්ලා බලන්න පුළුවන් සඳස් ඕරා කියන එක ඔබට සර්ච් කරලා බලන්න පුළුවන්. එතෙන්දී තියෙන සියලු දේවල් පිළිබඳව වැඩසටහන් පිළිබඳව ඔබට දැන කියා ගන්න පුළුවන්. ඒ වගේම තමයි YouTube channel එකට ගියත් ඔබට විශ්ව ශක්ති කියන YouTube channel එක හරහා එහි තියෙන වැඩසටහන් පිළිබඳව ඔබට දැන කියා ගන්න ඒ අවස්ථාව තියෙනවා නේ. ඒ වගේම මේ අවුරුදු පලාපල දැන් මේ උදා වෙච්ච අවුරුද්දේ රටට කොහොමද ඔබගේ ලග්නයට කොහොමද කියලා අපගේ YouTube channel එකේ තියෙනවා ඔබගේ ලග්න පලාපල. අපිට මේ වැඩසටහනේදී ඒක ඉදිරිපත් කරන්න තරම් වේලාවක් නැහැ. ඔබට පුළුවන් අපේ YouTube channel එකට විශ්ව ශක්ති කියන එකට ගිහිල්ලා බලන්න ඔබගේ ලග්නෙට කොහොමද මේ උදා වූ අවුරුද්ද ගත වෙන්නේ කියලා බලන්න පුළුවන්. ඔව් අන්න ඔබට දැන් මේ අවුරුද්දත් එක්ක ඔබ බලනවානේ ඔබට සරුද ඔබට නිසරුද ඔබට ඔබේ හිතේ තියෙන ආ බලාපොරොත්තු වෙන දේවල් ඉෂ්ට සිද්ධ කරගන්න පුළුවන්ද? ගොඩක් දෙනෙක්ගේ මනසේ තියෙන්නේ ඇත්තෙම මම මේ දේවල් කරනවා මේ ඉලක්කයට යනවා. මේ ඉලක්කගත දේවල් වලට ගොඩක් දෙනෙක් යන්න උත්සාහ කරන්නේ මේ කේන්ද්‍රයත් එක්කනේ. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේ දේවල් පිළිබඳව දැන කියා ගන්න පුළුවන් අර කිව්වා වගේ YouTube channel එකට ගිහිල්ලා මේ අවුරුදු පලාපල කොයි ආකාරයෙන්ද Tamanට බලපාන්නේ කියන එක පිළිබඳව. ඒ නිසා ගොඩක් වැදගත් ඒ දේවල් පිළිබඳව ඒකම තමයි අපි අද දවසේ කතා බහ කර හිටියේ මේ රෝග ඇති වෙන දේවල් රෝග පීඩාවල්දී කොයි ආකාරයෙන්ද මේ දේවල් වලට ප්‍රතිකාර කරන්නේ. ඒකම තමයි දැන් මේ විශ්ව ශක්ති ප්‍රතිකාර ක්‍රම කියන දේ පිළිබඳව අපි තවදුරටත් අවබෝධ කරගත්තොත් කෙනෙකුට වටහාලා දුන්නොත් දැන් මේ විශ්ව ශක්ති ප්‍රතිකාර මගින් රෝගයකට පිළියම් කළොත් කරාම ඒක කොයි ආකාරයෙන්ද බලපාන්නේ කොයි ආකාරයෙන්ද විශ්ව ශක්ති ප්‍රතිකාරය ඇත්තෙම කොහොමද? ඔව් නීලක මහත්තයා මේ විශ්ව ශක්තිය කියලා කියන්නේ මේ අපි අවට තියෙන ශක්තියක්. මේ අපි මේ අත් දෙක දික් කරපුවම අපේ අතට අහු වෙන ප්‍රදේශයේ මේ විශ්ව ශක්තිය කියන එක තියෙනවා. එතකොට මේ විශ්ව ශක්තිය කියලා කියන්නේ අපිට ජීවත් වෙන්න අවශ්‍ය කරන ශක්තිය. මේ ශක්තිය හතර ආකාරයක් කියලා කියනවා. එකක් තමයි ග්‍රවුන්ඩ් පවර් එක. නැත්නම් භූමි ශක්තිය. ඒ කියන්නේ මහ පොළොවෙන් අපිට දෙන චුම්බකත්වය පටවි ගුණයේ වැනි තත්වයන් මහ පොළොවෙන් අපිට ලබා දෙනවා කිසියම් ශක්තියක්. ඒකට කියනවා භූමි ශක්තිය ග්‍රවුන්ඩ් පවර් කියලා. ඊළඟට අපිට තවත් ශක්තියක් ලැබෙනවා. ඒක තමයි සෝලාර් පවර්. නැත්නම් ග්‍රහයින්ගෙන් සූර්යයා ඇතුළු සූර්යයා තමයි ප්‍රධාන. සූර්යයා ඇතුළු ග්‍රහයින්ගෙන් ලැබෙන ශක්තිය. ඒකට කියනවා සෝලාර් පවර් කියලා. ඒකත් අපිට ලැබෙන ශක්තියක්. ඊළඟට එයාර් පවර්. අපිට ලැබෙන වායු ශක්තිය. අපි හුස්ම ගන්නවා ඔක්සිජන්. ඒකත් අපිට ලැබෙන ශක්තියක්. ඊළඟට තව ශක්තියක් තියෙනවා. ඒකට කියනවා කොස්මික් ශක්තිය නැත්නම් දිව්‍යමය ශක්තිය කියලා. ඒක අපිට අහසෙන් ඉහළින් ලැබෙන ශක්තියක්. මෙන්න මේ ශක්ති හතර ඇතුලේ තමයි අනිකුත් සියලුම ශක්තියින් ආලෝකය තාපය ඇතුළු සියලු ශක්තියින් ගැබ් වෙලා තියෙන්නේ. මෙන්න මේ ශක්තියින් හතර අපිට ලබා ගැනීම තමයි විශ්ව ශක්තිය කියලා කියන්නේ. දැන් මේ ශක්තියින් හතර අපිට ලැබෙන්නේ නීලක මහත්තයෝ අපේ අර මං කිව්වාගේ චක්‍ර හතක් තියෙනවා. ඒ චක්‍ර හතෙන් තමයි චක්‍ර කියන්නේ අපේ ශරීරයේ විවිධ තැන් වලින් හිස මුදුනෙන් නළලෙන් උගුරෙන් පපුවෙන් උදරයෙන් යටිබඩින් සහ මේ කොඳු ඇටපෙලේ පහළම අස්තියෙන් චක්‍ර හතක් තියෙනවා. ප්‍රධාන චක්‍ර හතක්. ඊට තව අණු චක්‍ර ගොඩක් තියෙනවා. මේ ප්‍රධාන චක්‍ර හතෙන් තමයි මේ ශක්තිය අවශෝෂණය කරගන්නේ සහ පිටට දෙන්නේ. එතකොට මේ ශක්තිය සමහර විට දුර්වල වුණාම තමයි ඒ ශක්තියින් අවම වීමෙන් තමයි બ્લોක් වීමෙන් තමයි සමහර විට රෝග පීඩා ඇති වෙන්නේ. දැන් උදාහරණයක් හැටියට ගත්තොත් මේ මණිපූර චක්‍රය කියලා චක්‍රයක් තියෙනවා මේ උදරේ. මේ මණිපූර චක්‍රය දුර්වල වුණාම ඒ මණිපූර චක්‍රයට සම්බන්ධ වෙලා තියෙන අග්න්‍යාසය කියන අන්තරාසර්ග ග්‍රන්ථිය දුර්වල වෙනවා. ඒ දුර්වල වීම නිසා දියවැඩියාව වැනි රෝග ඇති වෙන්න පුළුවන්. අර ඉන්සියුලින් හෝමෝනේ ස්‍රාව වීම දුර්වල වීම නිසා. එතකොට දියවැඩියාව කියන රෝගයට මේ අපි ප්‍රතිකාර කරන්නේ අර මණිපූර චක්‍රයට බලවත් කිරීමෙන් ඔබට ඒ චක්‍රයට සම්බන්ධ ඒ ග්‍රන්ථිය බලවත් වෙනවා. ඒකෙන් ඔබට ඇති වෙන රෝග පීඩාව යටපත් කරලා මර්ධනය කරගන්න පුළුවන්. ඒ විදිහට තමයි විශ්ව ශක්තිය කරන විශ්ව ශක්තිය කියලා කියන්නේ ස්වාභාවික ශක්තියක්. මේ විශ්ව ශක්ති ප්‍රතිකාරය කරන්නේ මෙන්න මෙහෙම අත අල්ලගෙන දැන් මේ අතට එනවා ඉහළින් ශක්තියක් රිසීවින් එනර්ජි කියලා කියනවා. මේකෙන් මේ ශක්තිය ලබා දෙන්න පුළුවන් ප්‍රොජෙක්ෂන් එනර්ජි කියලා කියනවා. ශක්තිය ලබා දීමක්. මේකට කියන්නේ ට්‍රාන්ස්පර්සනල් හීලින් කියලා. ඇමරිකාව වැනි රටවල් ඉතාමත් බහුලව භාවිතා වෙනවා. රේකී ප්‍රාණික් කොස්මික් ඇංගලිකන් ජෝරේ වැනි ප්‍රතිකාර ක්‍රමවලදී උගක් භාවිතා වෙන්නේ මේ ක්‍රමවේදය විශ්ව ශක්ති ප්‍රතිකාරය. ඒකෙන් අර අදාළ පුද්ගලයාට මේ ශක්තිය සම්ප්‍රේෂණය කිරීමක් විසින් මේ අපි විශ්ින් කරනවා. එතකොට අපි මේ ශක්තිය ලබා ගන්න නොයෙකුත් ක්‍රම භාවිතා කරනවා. එතකොට මේ ශක්තිය හැමෝටම ගන්න බෑ. ඒකට කිසියම් කැපවීමක් කරන්න ඕනේ. දැන් මම ඇවිල්ලා ඒ ශක්තිය ලබා ගන්න මම ඇවිල්ලා භාවනා කරලා
මනස දියුණු කරගන්න. මනස දියුණු කරන්න ඕනේ. මගේ ශක්තිය බලවත් වෙන්න ඕනේ. මම මගේ ඕරායක වැඩි වෙන්න ඕනේ. දැන් මගේ ඕරායක දුර්වල නම් මට බෑ ඔබගේ ඕරායක වැඩි කරන්න. දැන් මේ ඕරායක කියන්නේ දැන් මම ළඟට ඔබ මෙහෙම සම්බන්ධ වෙලා ඉන්නකොට අපි දෙන්නගේ ඕරා දෙක එකට කනෙක්ට් වෙලා තියෙන්නේ. ඒතකොට මගේ තියෙන එනර්ජි එක ඔබට එනවා. ඔබේ තියෙන එනර්ජි එක මට එනවා. එතකොට මගේ තියෙන එනර්ජි එක වැඩි නම් ඔබට එකෙන් හොඳයි. දැන් අපි හිතමු කෙනෙක් මෙහෙම බදාගත්තා කියලා. මේ බදාගත්තාම දැන් අපි හොඳ එනර්ජි එකක් තියෙන කෙනෙක් බදාගත්තොත් එයාගේ එනර්ජි එක අපිට ට්‍රාන්ස්ෆර් වෙනවා. අපේ නරක එනර්ජි එකක් නම් තියෙන ඒ එනර්ජි එක අරයට මාරු වෙනවා. ඒක නිසා ඔය පුද්ගලයොත් එක්ක වැඩි ළඟ සම්බන්ධකම් තියන්න යන්න එපා නරකයත් එක්කලා. දැන් ඕරායක දුර්වල කෙනෙක් ගෙදර ඉන්නකොට ඒ ගෙදර අනිත් අයගේ ඕරායකටත් ඒක බලපානවා. නෙගටිව් කියලා කියන්නේ නෙගටිව් එනර්ජිස් තියෙන අය කියන්නේ. ඒ කියන්නේ ඍණාත්මක සිතුවිලි තියෙන අය. දැන් ඔබ ඍණාත්මක සිතුවිලි තියෙන අය එක්ක ආශ්‍රය කරනවා ඔබත් ඍණාත්මක වෙන්න පටන් ගන්නවා. ඒක නිසා ඔබ හැකිතාක් දුරට අර දුර්ජනයෙන්ගෙන් ඈත් වෙලා සත්පුරුෂයන් ආශ්‍රය කරන්න පුරුදු වෙන්න ඕනේ. ඒක තමයි හොඳම දේ ඕරායක වැඩි කරගන්න. එතකොට මේ විශ්ව ශක්තියදී අපිට ඒ ශක්තිය භාවිතා කරලා අපිට නිරෝගීව ඉන්න පුළුවන්. මම හිතනවා අපූර්ව කාරණාවක් තමයි ඔබට පැහැදිලි කරලා දුන්නේ. ඔබට ඉතාමත් වැදගත් මේ කාරණා ඔබේ ජීවිතේට සාර්ථකත්වයේ කරගෙන යන්න. තව කරුණු කාරණා කීපයක්ම තියෙනවා. හැබැයි අපි ඊට ඉස්සෙල්ලා විරාමයකට යනවා. විරාමයෙන් පස්සේ නැවතත් අපි හමු වෙමු. ඕරා පරීක්ෂාව හා රේඛී ප්‍රතිකාරය දැන් බත්තරමුල්ල නගරයේදී ඔබට සිදු කර ගත හැකි. දැන්ම අමතන්න දුරකථන අංක 0.716 224 209 හෝ 0.711 882 661. ජපානය ඇමරිකාව ඇතුළු ලොව බොහෝ රටවල භාවිත කරන රේඛී ප්‍රතිකාර ක්‍රමය දැන් ශ්‍රී ලංකාවේදී රේඛී ප්‍රතිකාර ක්‍රමයේ අත්දැකීම ලබා ගන්න ඔබටත් අවශ්‍ය නම් අමතන්න දුරකථන අංක 0.716 224 209. විරාමෙන් පස්සේ අපි නැවතත් සම්බන්ධ වෙනවා ඕරාව විශ්ව ශක්තිය සහ කේන්ද්‍රයේ වැඩසටහනත් එක්ක. ඒ නිසා සිංහල හින්දු අවුරුද්දේ සියලු දෙනාම සතුටින් නිවෙස් වලට වෙලා තමන්ගේ නෑදෑ හිත මිතුරන් සියලු දෙනාමත් එක්ක අර කිව්වාගේ අර කොවිඩ් වසංගත තත්ත්වයේ තිබුණත් ඒ නීති රීතිත් පිළිපදිමින් ඔබ මං හිතන්නේ අවුරුදු ප්‍රීතිය භුක්ති විඳිනවා කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා ඒ විශ්වාස කරන අතරතුරම අපි ඔබට ජීවිතයට වැඩදායි ජීවිතය නිරෝගීමත් කරගන්න පුළුවන් දේවල් පිළිබඳව සරච්චන්ද්‍ර මහත්මයාත් එක්ක තමයි කතා බහ කර හිටියේ. ඒ නිසා ඔබට මේ කතා කරපු දේවල් වල ගොඩක් ඔබේ ජීවිතයට වැදගත් වෙන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා අපි කතා කරමු. අපි නවත්තපු තැන ඉඳලා දැන් ඊළඟට අපි කතා කරන්න සූදානම් වෙන්නේ මේ මෝහන ප්‍රතිකාර ක්‍රම ගැන. දැන් ඔබතුමා අර කිව්වා වගේ ඔබතුමා සාමාන්‍ය මේ ජෝතිෂවේදියෙක් පමණක් නෙවෙයි. අන්න ඒක තමයි ඔබතුමාගේ තියෙන වෙනස. දැන් ජෝතිෂවේදියෝ නම් ඕනි තරම් ඉන්නවා. හිටියට ඊට එහා ගිය ඔබ මේ රේඛී ප්‍රතිකාර, මෝහන ප්‍රතිකාර, ඕරාව, විශ්ව ශක්තිය මේ කියන සියලුම ක්‍රම පිළිබඳව විද්‍යාත්මකව හදාරලා, ඒ පිළිබඳව අධ්‍යයනය කරලා, ඒ පිළිබඳව පළපුරුද්ද සහ දැනුමින් සපිරි කෙනෙක් හැටියට අපි ඊළඟට කතා කළොත් දැන් මෝහන ප්‍රතිකාර සාමාන්‍යයෙන් අපි ගත්තොත් දැන් මෝහන ප්‍රතිකාරයේදී කෙනෙක් හිතනවා කෙනෙක්ගේ යටිහිතට ගිහිල්ලා යටිහිතට ඇතුල් වෙලා යටිහිතේ තියෙන දේ ගන්න එක තමයි මෝහන ප්‍රතිකාර ක්‍රමය කියන දැන් ඇත්තම දැන් මේ මෝහන ප්‍රතිකාරය කිසියම් රෝගයකට කළ විට එම රෝගිය ඇත්තම කොහොමද සුවපත් වෙන්නේ? ඒකෙන් සුවපත් කරන්න පුළුවන්ද? මොකද්ද මෙන්න මේක පැහැදිලි කළොත්. දැන් ඇත්තටම කියනවා නම් ලංකාවේ ජ්‍යොතිර්වේදියෙක්, ඒ වගේම ඕරා තාක්ෂණ ශිල්පියෙක්, ඒ වගේම විශ්ව ශක්ති ප්‍රතිකාර කරන කෙනෙක්, කම්ප්ලිමෙන්ටරි තෙරපිස්ට් කෙනෙක්, ඒ වගේම මෝහන වේදියෙක්. ඔය හතරම තියෙන එකම පුද්ගලයා මම හිතන්නේ ලංකාවේ වෙන කාටවත් ඒ තත්ත්වේ නැහැ. ඒක නිසා දැන් ඉස්සරට වඩා මම මේ තත්ත්වේ වැඩි දියුණු කරලා තියෙනවා. මේ මෑතකදී තමයි මම මෝහන වේදියේ කියන එක හැදෑරුවේ ආචාර්ය අසාද් උඩුමාන් මහතාගෙන්. ඔහු තමයි ලංකාවේ ඉන්න ප්‍රධානම එකම කිව්වොත් හරි නිවැරදිව කරන්න පුළුවන්, මෝහනය කරන්න පුළුවන්, ඒ ගැන උගන්වන්න පුළුවන් එකම කෙනා. එතුමාගෙන් තමයි මම ශාස්ත්‍රය හදාරලා තියෙන්නේ. මම ඒ ප්‍රවීණ මෝහන වේදීන්ගේ සංගමේ සමාජිකෙක්. මම මාස්ටර් හිප්නොසිස්ට් කෙනෙක් හැටියට සහතික ලැබලා තියෙනවා. ඒක නිසා මට හැකියාව තියෙනවා අර ක්ලිනිකල් හිප්නොසිස් කියන එක කරන්න. ඒක නැත්නම් සායනික මෝහනය කියන කිරීමේ හැකියාව තියෙනවා. ඒ සායනික මෝහනයේදී හුඟක් වෙලාවට කරන්නේ රෝගීන් සුවපත් කිරීම. දැන් මේක ඇවිල්ලා අපේ රටට අලුත් දෙයක් වෙන්න පුළුවන්. නමුත් ලෝකෙට අලුත් දෙයක් නෙමෙයි. ලෝකේ බොහෝ රටවල මේ ක්ලිනිකල් හිප්නොසිස් නැත්නම් සායනික මෝහනය කියන එක භාවිතා කරනවා. මෙතනදී කරන්නේ රෝගියාව මෝහනයටපත් කිරීම. දැන් මෝහනය කියන්නේ මොකක්ද කියලා මම පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. මෝහනය කියලා කියන්නේ ඔබ සාමාන්‍යයෙන් නිද්‍රාවකට පත් කිරීමක්. හැබැයි ඔබ සාමාන්‍යයෙන් නිදා ගන්න විදිහට නෙමෙයි මෙතනින් නිින්ද යන්නේ. ඔබට සාමාන්‍යයෙන් නිින්ද ගියොත් එහෙම ඔබට කිසි දෙයක් ඇහෙන්නේ නැහැ. නමුත් මෙතනදී ඔබට ඇහෙනවා හොඳට. මොකද මම මෝහනය කරන කෙනාව හොඳට ඇහෙනවා.
වටපිටාවේ තියෙන ශබ්දත් ඇහෙනවා. සමහර මොහොනේ කරාට පස්සේ කියනවා සර් මම මොහොනේ උන්නේ නැහැ. මට සර් කීප ඔක්කොම ඇහුණානේ. ඉතින් ඇහෙනවා තමයි මොහොනේ කරද්දි. මොහොනේ කරද්දි ඇහෙන්නේ නැත්නම් ඉතින් ඌට කරන්න බෑනේ මං කියන දේ. මුල සිට අග දක්වාම ඇහෙනවා. ඒ නොදැනුවත්කමේ. නමුත් මොහොනේදී වෙන්නේ ඔබ සැහැල්ලු භාවයට පත් කරනවා. ඒ කියන්නේ ඔබගේ යටිසිත වසලා උඩසිත යටපත් කරලා යටිසිත ක්‍රියාත්මක කරනවා. මේ කෙනෙක්ගේ තියෙනවා නීලක මහත්තයෝ උඩුසිත සහ යටිසිත කියලා දෙකක්. මේ උඩුසිතෙන් තමයි අපි සාමාන්‍යයෙන් වැඩ කරන්නේ. සාමාන්‍යයෙන් කල්පනා කරන්නේ, තීරණ ගන්න, ඉහාට මෙහාට යන්නේ, හැම දෙයක්ම කරන්නේ, ආදරය කරන්නේ, හැම දෙයක්ම කරන්නේ උඩුසිතින්. නමුත් අපේ තියෙනවා යටිසිත කියලා මේ උඩුසිතට වඩා විශාල දත්ත ගබඩාවක්. මේකේ තියෙනවා අපේ මුළු ජීවිත කාලෙම කරපු කියපු දේවල් වල විස්තර. ඒ විතරක් නෙමෙයි පෙර ආත්ම භවයන් වල පවා දේවල් තියෙනවා. චිප් එකක් වගේ තියෙනවා. චිප් එකක් වගේ තියෙනවා. මෙමරි එකක් තියෙනවා. කම්පියුටරේ හાર્ඩ් ඩිස්ක් එක වගේ. එතකොට දැන් අපි කරපු සියලුම දේවල් මේකේ තැම්පත් වෙලා තියෙනවා. ඒක නිසා අපිට ඇති වෙච්ච අපි හිතමු පීඩාවක් කියලා. අපි තදබල මානසික පීඩාවකටපත් වුණාම ඒ පීඩාව මේ යටිසිතේ තියෙනවා. මේකේ යම් අවස්ථාවල ඉස්මතු වෙනවා. එතකොට අපේ මොළයේ තියෙනවා අදියර හතරක් බීටා ඇල්ෆා තීටා ඩෙල්ටා කියලා අදියර හතරක්. අපි සාමාන්‍යයෙන් ඩෙල්ටා අවස්ථාවේ තමයි නිින්ද කියලා කියන්නේ. එතකොට ඒ අවස්ථාවේ තමයි රෝග සුව වෙන්නේ. දැන් අපිට තුවාලයක් වුණොත් සුව වෙන්නේ ඩෙල්ටා අවස්ථාවට පත් වෙලා. අපි නිින්ද ගියාම තමයි සුව වෙන්නේ. ඒක තමයි සමහර රෝගීන්ට වෛද්‍යවරු නිදි බෙහෙත් නැත්තම් ඉන්ජෙක්ෂන් ගහලා නිදි කරවන්නේ. රෝගීන් ඉතාමත් දැඩි වේදනාවල ඉන්න අයට නිදි කරවන්නේ ඒක සුවපත් කරනවා. එතකොට නිින්දදී තමයි සුවපත් වෙන්නේ. දැන් මෝහනයේදී අපි කරන්නේ ඩෙල්ටා අවස්ථාවට ඌපත් කරනවා. ඒක අපි ක්‍රමානුකූලව පත්. හැබැයි ඒ ඩෙල්ටා අවස්ථාවට අපිපත් කරන ක්‍රමය අර සාමාන්‍ය නිින්දකදී ඩෙල්ටා අවස්ථාවට වඩා ගැඹුරු ක්‍රමයක්. ඒක නිසා ඉක්මනින් සුවපත් වෙන්න පුළුවන් ඒකේ. දැන් පැය භාගයක් කෙනෙක්ට ඩෙල්ටා අවස්ථාවට අරගෙන ගිහිල්ලා හිටියොත් ඔහුට තියෙන සියලුම රෝග පීඩා ඒ කාලය ඇතුළත සුව කරන්න පුළුවන්. මොළය ඇතුළත ඒ මනස ඇතුළේ තියෙන පීඩාවල් සියල්ල ඉවත් කරනවා. එතකොට මේ මෝහන කර්මයේදී අපි කරන්නේ අපිට උපදෙස් දීලා තියෙන්නේ ඔහුව මෝහණය කරලා ඔහුට සුබදායක යෝජනා ඉදිරිපත් කරන යටිසිතට. දැන් කෙනෙක් ෆෝබියා එකකට ලක් වෙලා තියෙනවා. අපිට මේ ෆෝබියා එක යටපත් කරන්න පුළුවන් සුබදායක යෝජනා අපි දානවා මනසට. එතකොට අර යටපත් මනස ඇතුලේ තියෙන යටිසිතේ තියෙන අර නෙගටිව් ඍණාත්මක දේවල් ඉවත් වෙලා ධනාත්මක දේවල් ඇතුල් වෙනවා. ඒතකොට ධනාත්මක තත්ත්වයන් තමයි ඔහුගේ මනසේ ක්‍රියාත්මක වෙන්නේ. ඒ වගේ හුඟක් රෝගවලට හේතු වෙනවා මේ යටිසිත. යටිසිතේ හැම රෝගෙම තැන්පත් වෙලා තියෙනවා. දැන් බරපතල රෝගයක් තියෙන කෙනෙක්ගේ කායිකවට වඩා මානසිකව එක බලපානවා. ඒතකොට මානසිකව සුවපත් කරන්න පුළුවන් නම් ඒ රෝගේ සුවපත් කරන්න පුළුවන්. එතකොට යම් පුද්ගලයෙක් කියලා කියන්නේ භෞතික ශරීරයකට සම්බන්ධ වෙලා තියෙන මනසක් සහ ආත්මයක් කියන ත්‍රිත්වය. එතකොට මෝහනයේදී මේ ත්‍රිත්වයම එකට සම්බන්ධ කරනවා. ඒක තමයි වෙන්නේ. සාමාන්‍ය ප්‍රතිකාරයේදී අපි භෞතිකව ප්‍රතිකාර කරන්නේ. නමුත් මෝහනයේදී මනස, ආත්මය, ශරීරය කියන තුනටම තමයි ප්‍රතිකාර කරන්නේ. ඒක තමයි මෝහන ප්‍රතිකාරයේ ඊටා වැදගත් වෙන්නේ. අද ලෝකේ ගොඩක් රටවල් වල භාවිතා වෙනවා විශේෂයෙන්ම සල්්‍ය කර්මවලදී පවා මෝහනය කරලා සල්්‍ය කර්ම කරනවා. ඔබට බලන්න පුළුවන් අන්තර්ජාලයට ගිහිල්ලා ක්ලිනික් හිප්නෝ සර්ජරි කියලා සර්ච් කරලා බලන්න YouTube එකට ගහලා බලන්න ඉතාමත් හොඳම වැදගත් YouTube මේ වීඩියෝ කීපයක් තියෙනවා. ඇමරිකාවේ කරන සල්්‍ය කර්ම හුඟක් වෙලාවට ඒව කරන්නේ මෝහණය කරලා. මෝහණය කරපුවා මේ වේදනාකාරී තත්ත්වයන් නැතු වෙන විතරක් නෙමෙයි ඒ කරන සල්්‍ය කර්මය පවා සාර්ථක වෙනවා. දැන් අපි කරන්නේ මෝහණය කරලා අපි අර කරන රේකී ප්‍රාණික් කොස්මික් කියන්නේ හීලින් ඒ අවස්ථාවේදී කරනවා. ඒක තමයි අපේ ක්‍රමය. දැන් කියන්නේ ඔබ කියන්නේ මේ යටිසිත බලවත් නම් ගොඩක් දෙනෙකුට තමන්ව නිරෝගී වාගේ ඒව තියෙනවා. ඔව්. දැන් මේ යටිසිතේ තමයි මම අර කිව්වනේ දැන් පෙර ආත්මවල තොරතුරු පවා මේක ගබඩා වෙලා තියෙනවා. දැන් යටිසිතට ගියාම අපිට පුළුවන් එයාව මේ ආත්මෙන් කලින් ආත්මෙට අරන් යන්න. ඒ ආත්මේ විස්තර උට කියන්න පුළුවන්. ඒව යටිසිතේ ඔක්කොම තියෙනවා. මොකද මේ මනස ආත්මය කියලා කියන්නේ මේ භවයේ විතරක් තියෙන තොරතුරු නෙමෙයි මේකේ තියෙන්නේ. පෙර ආත්මවල පවා තොරතුරු තියෙනවා. ඉතින් ඒවා අපිට අවදි කරලා ගන්න පුළුවන්. ඒක තමයි මෝහනේදී පෙර ආත්මවල විස්තර කියන්නේ එහෙමයි. දැන් ඔබ කියන විදිහට දැන් අපි දැනගෙන හිටියේ ගොඩක් දෙනෙක් දැනගෙන හිටියේ මේ මෝහනය කියන්නේ මේ ඉන්දියානු උපමහද්වීපය තුල මේ දේවල් වල තියෙන දෙයක් හැටියනේ. බැලුවම බටහිර තුල ඉතා ප්‍රබලවම ක්‍රියාත්මක වෙන දෙයක් මෝහන ප්‍රතිකාරය. බටහිර තමා නීලක මහත්තයෝ මේක විද්‍යාත්මකව කරලා තියෙන්නේ. තහවුරු කරලා තියෙන්නේ විද්‍යාත්මකව මේ ඉන්දියාව වැනි රටවල් ඈත අතීතයේ මෝහනය කරා. මොකද ඉන්දියාව කියන්නේ දැනුම් සම්භාරයක්. පෙරදිග දැනුම් සම්භාරය ಭಾರತයේ වේදය. නමුත් මේ අපේ දේවල් තමයි ওই බටහිරට අරන් ගිහිල්ලා තියෙන ගුවක් වෙලාවට අපේ රටවලදී ඒගොල්ලෝ හැබැයි මේවා තවදුරටත් විද්‍යාත්මකව තහවුරු කරලා තියෙනවා. දැන් මේ හිප්නොසිස් කියන එක මෝහන වේදේ කියන එක දැනට බටහිර රටවල ඉතාමත් ප්‍රචලිතව විද්‍යාත්මකව භාවිතා වෙනවා.
ඔව් ඒ නිසා මම හිතනවා ඔබට මෝහන ප්‍රතිකාරය ඔබට යම්කිසි ඔබේ හිතේ ගතේ තියෙන ලෙඩ රෝගයට මෝහන ප්‍රතිකාරය ඉතාමත් වැදගත්. ඒ නිසා ඔබට පුළුවන්කමක් තියෙනවා ප්‍රවීණ මෝහන වේදී ඒක හැටියට සරච්චන්ද්‍ර මහත්මයා ළඟට ගිහිල්ලා ඔබට ඔබේ රෝගය निराකරණය කරගන්න නිරවුල් කරගන්න. ඒ නිසා ඒක ඔබට ගොඩක් වැදගත් පණිවිඩයක් වේවි. ඊළඟ කාරණේ තමයි අපි ගන්නවා දැන් ගොඩක් වෙලාවට කෙනෙකුට තියෙන පුළුවන් යම්කිසි අමනුෂ්‍ය දෝෂ. දැන් මෙන්න මේ දෝෂ තත්වයන් දැන් මේවා निराකරණය කරගන්න පුළුවන්ද කෙනෙකුට? අපි ගොඩක් වෙලාවට දකින දේ තමයි ගොඩක් දෙනෙකුට තියෙනා වූ මෙන්න මේ කරුණාකාරම් මේ ප්‍රශ්නය. ඔව්. දැන් අමනුෂ්‍ය දෝෂයක් කියන්නේ මොකද්ද? අමනුෂ්‍ය දෝෂයක් කියන්නේ අපේ ඕරායකට ඇතුල් වෙච්ච වෙනත් ශක්තියක්. අපේ ඕරායකට ඕන දෙයකට ඇතුල් වෙන්න පුළුවන්. ඕරායක දුර්වලයට වෙනත් ශක්තියින් වලට ඇතුල්. දැන් අමනුෂ්‍ය කියලා කියන්නේ ශක්තියක්. එතකොට මේ ශක්තිය අර ඕරායකට ඇතුල් වෙන්නේ අර මේ ඕරායක දුර්වල නම්. එතකොට දුර්වල ඕරායකක් තියෙන කෙනාට ඒගොල්ලන්ගේ අර ලේයර්ස් හතක් තියෙනවනේ ශරීරේ වටේ. ඒ ලේයර්ස් ඩැමේජ් වුණාම අර අමනුෂ්‍ය බලපෑම් වලට මේකට රින් ගන්න පුළුවන්. ඕරායක. අපේ ඇඟට නෙමෙයි රින් ගන්න. ඕරායකට රින් ගන්න. මේ හරිය තමයි කට්ටිය ඉන්නේ ඔක්කොම. එළියේ. එතකොට මේ ඕරායක ඇතුළේ ඉඳගෙන අපිට ඒගොල්ලෝ කරදර කරනවා. ඒක තමයි අමනුෂ්‍ය බලපෑම. ඒ කියන්නේ ඔය භූත දෝෂ භූත දෝෂ කියන්නේ ඒක. මේවා විද්‍යාත්මකව බලන්න පුළුවන්. දැන් සමහරු කියනවා මේ භූතයෝ පේන්නේ නැහැ කියලා අපිට පේනවා. ඕරායකෙන් බලන්න පුළුවන්. අමනුෂ්‍ය බලපෑම. එතකොට එවැනි අයගේ ඕරායක ශක්තිමත් කරපු ගමන් මේ අමනුෂ්‍යයට මේක ඇතුළේ ඉන්න බැරුව යනවා. එතකොට අවුරුදු ගණන් අමනුෂ්‍ය පීඩාවෙන් පීඩා විඳින කෙනෙක්ගේ ඕරායක ශක්තිමත් කරොත් එහෙම ඕරායක බලවත් කරොත් එහෙම අපිට පුළුවන් මේ අමනුෂ්‍ය බලවේගය උන් ඇඟෙන් අයින් කළම දාන්න. යంత్ర මන්ත්‍ර බලිතොයිල් මොකුත් ඕනේ නැහැ. ඕරායක ශක්තිමත් කරලා. ඕරායකේ තමයි ඔක්කොම තියෙන්නේ. ඕරායක කියන්නේ විද්‍යාත්මක. ඒතකොට අමනුෂ්‍ය බලපෑම ඉවත් කරන්න පුළුවන්. ඊළඟ තමයි දැන් කෙනෙක්ගේ යටිසිතේ තමයි හැම දෙයක්ම පළපදියක් වෙන්නේ. දැන් උදාහරණයක් වශයෙන් එක්තරා ගෑනු ළමෙක් හිටියා. ඒ ළමයාට බලාගත්තතු බලාගෙන ඉන්නවා නිකන් කාංසාවෙන් වගේ. බොහෝම මානසික දුර්වලයි. දැන් මේ ළමයා මගේ ළඟට එක්කගෙන ආවා. එක්කගෙන ආපුවාම ඉතින් මේ ළමයාට යంత్ర දාලා තියෙනවා, තොইল කරලා තියෙනවා, එකකටවත් අඩු නැහැ. ඊට පස්සේ මම මේ දරුවව මෝහණය කරා. මෝහණය කරපුවාම මේ දරුවා අතීතයට අරන් ගියාම අරන් ගිහලා මම ඇහුවා පුතේ ඔයාට වෙලා තියෙන අමිහිරිම අත්දැකීම. උතරකවා මම දවසක් මේ ලිඳ ළඟ නනා ඉන්නකොට කවුද මිනිස්සෙක් මගේ දිහා බලාගෙන හිටියා. ඒක තමයි කිව්වේ. මම කොහේ බලලා මොකද්ද කිව්වේ? එයා බලලා මගේ ඇඟට පැන්නා. නිකන් ඇඟට බදාගත්තා වගේ. එදා ඉඳන් මට ඒක පේනවා. දැන් මේ ළමයා හැම වෙලාවෙම ඉන්නේ අරක බයින්. අර මතක් වෙනවා. අර මනසේ තියෙනවා යටිසිතේ. දැන් මේක මෙයා කාටවත් කියන්නේ නැහැ. මම ඇයි ඔයා කාටවත් කිව්වේ නැති? කියන්නේ නැත්නම් මම බයයි මේ මිනිහා මම මරයි කියලා. දැන් මේ දරුවගේ හිතේ තියෙන බිය. ඊට පස්සේ මම මෝහණය කරලා එයාගේ මොළයට දුන්නා, යටිසිතට දුන්නා සුබදායක තත්ත්වයක්. මේකට ඔයා බය වෙන්න එපා. මේක ඇවිල්ලා බය වෙන්න ඕන දෙයක් නෙමෙයි කියලා එයාගේ හිතෙන් අර බලපෑම අයින් කළා. එයාගේ ඕරායක බලවත් කෙරුවා. ඕරායක බලවත් කරපු දා ඉඳලා ඒ ළමයා සාමාන්‍ය තත්ත්වයටපත් වුණා. ඒ ළමයාගේ මනසේ දැන් අරක හොල්මන් කරන්නේ නැහැ. අර යටිසිතෙන් මම ඒක අයින් කෙරුවා. එතකොට ඒක තමයි හොඳම ප්‍රතිකාරය වෙන්නේ එවැනි අයට. අර යටිසිත තුල තියෙන දේවල් ඉවත් කරලා ඒකට අපි සුබදායක යෝජනා ඇතුල් කරනවා. සුබදායක දේවල් ඇතුල් කරලා යටිසිතේ තියෙන නරක දේවල් අයින් කරනවා. ඒවා අයින් කරන්න බෑ. ඒවට උඩින් හොඳ දේවල් දාන්න පුළුවන්. මම හිතනවා ඔබට ඇත්තම ජීවත් වෙනකොට ජීවිතයට මුහුණ දෙනකොට කරුණු කාරණාවලදී මේ භූත දෝෂ, අමනුෂ්‍ය දෝෂ, අර කිව්වාගේ රෝග පීඩා මේ සියල්ලෙන් ඔබ දීර්ඝ කාලීන පීඩා විඳිනවා. ඉතින් මෙතෙන්දී බටහිර බෙහෙත් බොනවා, මේ දේවල් කරනවා, යාතු කර්ම බලිතොවිල් කරනවා. ඉතින් මේවෙන් ඔක්කොගෙම ඔබ හෙම්බත් වෙලත් ඉන්නේ නැති. ඉතින් ඒ නිසා මම හිතනවා ඔබට මේ සියල්ල निराකරණය කරගන්න පුළුවන් ප්‍රවීණ ජ්‍යොතිෂවේදී, ප්‍රවීණ මෝහන වේදී රේකී මාස්ටර් කේ.යු. සරච්චන්ද්‍ර මහත්මයා මුණ ගැහුණොත් ඉතින් ඒ නිසා ඔබට පුළුවන් තියෙනවා එතුමන්ව මුණ ගැහිලා අදාළ ස්ථානවලදී මුණ ගැහිලා ඔබට තියෙන ලෙඩ රෝග සියල්ලක්ම निराකරණය කරගන්න සඳස්සෝරා ස්වභාවික ප්‍රතිකාර මධ්‍යස්ථානයේ අංක 666 දෙවන සුභූති අතුරු මාවත සුභූතිපුර බත්තර මුල්ල ඒ වගේම මතක තියාගන්න කුරුණෑගල ගාල්ල සහ ගම්පහ කියන ශාඛාවන් තියෙනවා ඒ ස්ථානවල කාලය වේලාව වෙන් කරගන්න පුළුවන් 071 622 42 09 ඒ වගේම 071 188යි 26යි 61 කියන දුරකථන අංකයටත් පුළුවන්. ඒ වගේම මතක තියාගන්න සඳසෝර Facebook එකට යන්න පුළුවන්. ඒ වගේම YouTube එකට යන්න පුළුවන්. ඔබට විශ්ව ශක්ති මේ කියන ආකාරයෙන් සියලු දේවල් ගවේෂණය කරන්න පුළුවන් YouTube හරහා ගිහිල්ලා. ඒ නිසා අද වැඩසටහන තුලදීත් මම හිතන්නේ අවුරුදු කාලය තුලදීම ඔබතුමා ආපස් සමග සම්බන්ධ වුණා. මම හිතන්නේ අපිට දැන් අපි අවුරුදු නිවාඩුවෙන් පස්සේ අනිද්දා වැඩ පටන් ගන්නවා. ඊට පස්සේ ඔබට ඇවිත් කතා කරලා ඒ ශාඛාවලට ඇවිල්ලා ඔබගේ වැඩ කටයුතු
කරගන්න පුළුවන්. අනිත් දවසේ පස්සේ. එනිසා අනිද්දා ඉඳලා ඔබට සුපුරුදු පරිදි මේ දින වකවානු වෙන් කරගෙන මෙතුමාගෙන් අවශ්‍ය ප්‍රතිකාර ක්‍රම සියල්ල සහ ඔබේ කේන්ද්‍රය මේ සියල්ල බලාගෙන ඒ පුරුදු වැඩසටහන් වලටම යන්න පුළුවන්කම තියෙනවා. අද දවසේ සහභාගී වුණාට ඔබතුමාටත් ගොඩක් ස්තුතියි. ජීවිතේ ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ජය වේවා. ත්‍රිවංශ සරණයි. එහෙමනම් ඉතින් අදට අපි සමුගෙන යනවා. ඔබ සියලු දෙනාගේ පැතුම් සඵල වේවා මේ අවුරුද්ද වාසනාවන්ත වේවා කියන පණිවිඩයත් එක්ක ලබන සතියේත් අපි සුපුරුදු පරිදි එනවා. ඔබට ජයග්‍රාහී සතියක්. ඕරා පරීක්ෂාව හා රේකී ප්‍රතිකාරය දැන් බත්තරමුල්ල නගරයේදී ඔබට සිදු කරගත හැකි. දැන්ම අමතන්න දුරකථන අංක 0.7116 224 209 හෝ 0.711 882 661. ජපානය ඇමරිකාව ඇතුළු ලොව බොහෝ රටවල භාවිත කරන රේකී ප්‍රතිකාර ක්‍රමය දැන් ශ්‍රී ලංකාවේදී රේකී ප්‍රතිකාර ක්‍රමයේ අත්දැකීම ලබා ගන්න ඔබටත් අවශ්‍ය නම් අමතන්න දුරකථන අංක 0.716 224 209.